වීතගේදෝ අමච්චරී න උස්සේසු අදතේ මුනී න සමේසුන ඕමේසු කප්පං නීති අකප්පියෝ තණ්හාරහිතව වසනා මසුරු සිතක් ඇති නොවනා ඒ අරහත් මුනි උතුමා නොසිතන්නේමය කිසි දින උතුමන්ගේ පිරිසේයයි නොම පවසයි කිසිම දිනක සම පිරිසට අයත් කියා මැසිවිලි නොනගයි කිසිවිට හීන අයට අයත් කියා මතවාදයකට නොබැඳුන සියලුවාද රහිතයෙහි යස්ස ලෝකේ සකං නත්ති අසතාචන සෝචති ධම්මේ සුචන ගච්ඡති සවේ සන්තෝති මුච්ඡති තමාගේ අයිගත් කිසිවක් ලොවේ යමෙකු හට නොමැතිද එවැනි යමක් නොලැබෙන විට ශෝක සිතක් නැත කිසි විට කිසිම දෙයක අගතියකට නොයනා ගති ගුණ ඇත්තේ ඔහු ගැන සැබෑවින් කිව යුතු උපශාන්ත මුනිදුන් ලෙස. නමෝ බුද්ධාය. හැම දිනාටම තෙරුවන් සරණයි. අපගේ ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අප හැම දිනාගේ নমස්කාරය වේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, බුදුරජාණන් වහන්සේගේ ශාසනය අපිට මේ මනුස්ස ජීවිතේ සමහර විට මුණ ගැහෙන්නේ මේ අවස්ථාව වෙන්නට පුළුවන්. බුදුරජාණන් වහන්සේලා අතීත සංසාරෙදී අපිට නොයෙක්වර මුණ ගැහිලා ඇති. නමුත් ඒ කිසිම අවස්ථාවක ධර්මය අවබෝධ කරගන්නට නොලැබිච්ච නිසා තමයි අපි තවදුරටත් මේ විදියට මේ සංසාර ගමනේ ගමන් කරන්නේ. යම් කෙනෙකුට ප්‍රඥාව දියුණු කරගන්නට අවස්ථාවක් ලැබුණොත් ඒ ශ්‍රාවකයා සැබවින්ම ලැබිච්ච දුර්ලභ බුද්ධ ශාසනයෙන් ප්‍රයෝජනයක් ලබනවා. ප්‍රඥාව දියුණු කරගන්නට බැරි වෙච්ච අයට බුද්ධ ශාසනයේ උණුසුමවත් ලැබෙන්නේ නැහැ කියලා භාගතුන් වහන්සේ වදාලා. ඉතින් ඒ නිසා අපිට හැකියාවරින්, ඒ කියන්නේ අපි උත්සාහ කරලා අපිට පුළුවන් විදිහට මේ ප්‍රඥාව දියුණු කරගන්නට අපි සිහිනුවන කල්පනා කිරීම, අපේ ජීවිතයට ධර්මයේ ගලපා හිතන්න පුළුවන්කම දියුණු කරගන්න ඕනේ. ගොඩක් දෙනෙකුට තේරෙන්නේ නැහැ මේ යෝනිසෝ මනසිකාරය කියලා කියන්නේ මොකක්ද කියලා. යෝනිසෝ මනසිකාරය කියන්නේ අපේ ජීවිතයට ධර්මයේ ගලපා බැලීම. බුදුරජාණන් වහන්සේගේ බුද්ධ වචනය අපිට ඇහෙනකොට ඒ බුද්ධ වචනය අපේ ජීවිතයේ දෙසට ගලපලා විමසා බැලීමට කියනවා යෝනිසෝ මනසිකාරය. එතකොට අපිට දකින්න ලැබෙන්නේ බුද්ධ වචනේ ඇසුරින් තමන්ගේ ජීවිතයේ යම් යම් කුසල අකුසල්, ඒ වගේම යහපත් අයහපත් ඒ ස්වභාවයන්, ඒ වගේම හේතුඵල ධම සකස් වීම ආදී මේ ස්වභාවයන් තමයි කෙනෙකුට දකින්න ලැබෙන්නේ. ඔහු බාහිරට ධර්මයේ ගලපන තාක්කල්, බාහිරින් පිළිසරණක් හොයන තාක්කල්,
ඒ වගේම බාහිරින් ධර්මයේ තේරුම් ගන්න උත්සාහ කරන තාක්කල් ඇස් දෙකෙන් බලලා ඔහුට ප්‍රඥාවවත් යෝනිසෝ මනසිකාරයවත් තමන්ගේ ජීවිතයේ උපදින්නේ නැහැ. ඒ නිසා අපි බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මය අවබෝධ කරගන්න කැමැති අය විදිහට අපේ ජීවිතයට ඒ ධර්මයේ ගලපලා සිහි කරගන්න පුළුවන් වුණොත් ඒ වගේ මේ ධර්මයේ අර්ථය නුවණින් විමසා බැලීම කියලා කියන්නේ අපේ ජීවිතය තුළින් ධර්මය දකින්නට උත්සාහ කිරීම. ඒ තුළින් අපිට ලැබෙනවා ප්‍රඥාව දියුණු කරගන්නට යම්කිසි අවස්ථාවක්. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ රැකවරණය අපි ලබනවා නම් ඒ යෝනිසෝ මනසිකාරය නම් වූ අතිශය දුර්ලභ පුද්ගලයෙකුට තිබිය යුතු ශ්‍රේෂ්ඨම කාරණාව අපේ ජීවිතේ අපි උපදවා ගන්නට මහන්සි ගන්නට ඕනේ. ඉතින් අද අපි ඉගෙන ගන්නේ පුරා බෙහෙද සූත්‍රයට අයිති අවසාන ගාථා රත්නයන් දෙක. මේ ගාථා වලින් තවදුරටත් අපගේ මහා කාරුණික සම්මා සම්බුදුරජාණන් වහන්සේ මතු කරලා පෙන්වනවා මේ උපශාන්ත භාවයටපත් වූ නික්ලේශී භවයටපත් වූ රහතන් වහන්සේගේ ස්වභාවයන්. භාග්‍යතුන් වහන්සේ වදාරනවා වීත ගේදෝ අමච්චරි. ගේද කියලා කියන්නේ තණ්හාවට. තණ්හාවෙන් තොරවීම. විවිත ගේදෝ කියලා කියන්නේ තණ්හාවෙන් තොරවීම. තණ්හාවෙන් තොරව වාසය කිරීම. ඊළඟට තණ්හාවට තව පරයාය වචන සමාන වචන රාශියක් පෙන්ලා දීලා තිනවා. ඒ තමයි රාග, ඊළඟට ඡන්ද රාග, ඊළඟට විසත්තිකා, තණ්හා ජාලිනී මේ ආදී වශයෙන් නොයේ පරයාය සමාන වචන දේශනාවලදී අපිට මුණ ගැහෙනවා. එතකොට මේ තණ්හාව යම් කෙනෙක් තුල දකින්නට ලැබෙන්නේ නැත්නම් ඒ තණ්හාවට උවමනා කරන කිසිම ආකාරයක කරුණක් අභ්‍යන්තර ජීවිතය තුල ප්‍රඥාව දියුණු කිරීම තුලින් ප්‍රහාණය කරලා තියෙනවා නම් අභ්‍යන්තර ජීවිතය තුල තණ්හාව සකස් වෙන කිසිම ආකාරයක හේතුවක් උපදින්නේ නැත්නම් බාහිර ලෝකයේ සමග ඇසකනාසාදී ඉඳුරන් සම්බන්ධ වෙනකොට ඒ කෙලෙස් සහගත ස්වභාවයකින් ඒ සියල්ල වැළඳ ගැනීමක් නැත්නම් තණ්හාව දුරු වීම කියලා කියන කාරණාව කෙනෙකුගේ ජීවිතය තුළ දකින්න ලැබුණොත් ඒ ශ්‍රාවකයා ඒ ශ්‍රේෂ්ඨත්වයට පත් වෙච්ච කෙනා උපශාන්ත මුනිවරයෙක්. ඒ නිසා ඒ උපශාන්ත භාවයට පත්වීම කියන එකේදී තණ්හාව දුරු වීමමයි ප්‍රධාන කරුණ. තණ්හාව ප්‍රහාණය වීමමයි ප්‍රධාන සාධකය. ඒ තුලින් තමයි කෙලෙස් දුරු වීම නම් වූ අතිශය සුන්දර බව අත්දකින්නට තියෙන්නේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරද්දී ඒ ධර්මයේ තුල උපශාන්ත භාවයට පත්වීම කියන කරුණ බැඳී පවතිනවා හේතුඵල ධර්ම අවබෝධ කිරීමත් සමග. හේතුඵල ධර්ම අවබෝධ කිරීමකින් තොරව පටිච්චසමුප්පාදය අවබෝධ කිරීමකින් තොරව උපශාන්ත භාවයට පත්වීම කියන කරුණ දකින්න ලැබෙන්නේ නැහැ. ඒ නිසා අපිට මේ මනුස්ස ජීවිතේ යම් කෙනෙකුට අවස්ථාව ලැබෙනවා නම් ඒ කරුණ හඳුනා ගැනීමට හෝ ඒ කියන්නේ තණ්හාවෙන් මේ ජීවිතය සකස් වෙනවා කියන කරුණ. ඒ වගේම මේ සසර ගමන තණ්හාවෙන් බැඳිලා ඒ වගේම රාගයෙන්, ඡන්ද රාගයෙන්, ඒ වගේම විසත්තිකා කියන හැමතැනටම පැතිරිච්චි මුල් සහිත වූ විස සහිත වැලක් වශයෙන් මේ තණ්හාව දකිනවා නම් ඒ ශ්‍රාවකයාට යෝනිසෝ මනසිකාරය උපදින්නට එම හේතු වෙනවා. යෝනිසෝ මනසිකාරයකින් තොරව තණ්හාවේ ක්‍රියාකාරීත්වය කෙනෙකුට දකින්න බෑ. යෝනිසෝ මනසිකාරය කියලා කිව්වේ අපි කලින් මතක් කළා තමන්ගේ ජීවිතයේ දෙසට ධර්මයේ දහම් කරුණ ගලපා බැලීම. නුවණින් කල්පනා කිරීම. ඒ නිසා මේ නුවණින් කල්පනා කරනකොට තමන්ගේ ජීවිතය තුළ ඒ කෙලෙස් සහිත ස්වභාවයන්, තණ්හාවෙන් බැඳී ගිය ස්වභාවයන් තමන්ටම තේරුම් ගන්නට පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා අමච්චරි මසුරු භවෙන් තොරයි. ඒ උපශාන්ත භාවයට පත් වෙන මුනිවරයා මසුරු භවෙන් තොරයි. මසුරු භව කියලා කියන්නේ භික්ෂුන් වහන්සේලාටත් මසුරු භව තියෙනවා. ඒ වගේම ගිහි ජීවිතය ගත කරන ගිහි අයටත් මසුරු භව කියලා දෙයක් තියෙනවා. ඒ මච්චරිය එහෙම නැත්නම් මසුරු භව කියන එක ඔබට තේරුම් ගන්න පුළුවන් සමහර විට කෙනෙක් සතුව තියෙනවා ධනය.
එහෙම නැත්නම් යාන වාහන. එතකොට ඒවා තව කෙනෙක් පරිහරණය කරනවට කැමති නැහැ. ඒ තව කෙනෙකුට ඒවා අයිති වෙනවට තමන්ගේ හිතේ බලවත් වූ ලෝභයක්, මසුරුකමක් හට ගන්නවා. ඒ වගේම අනිත් අයගේ දේවල් දිහා දැක්කම ඊර්ෂ්‍යාවක් හට ගන්නවා. අනිත් අයගේ දියුණුව දිහා දැක්කහම ඊර්ෂ්‍යාවක් හට ගන්නවා. එතකොට මේ වගේ ස්වභාවයන් තමයි මේ මසුරු බවත් එක්ක බැඳිලා තියෙන කරුණු. නමුත් මේ ලෝකයේ මච්චරිය, මසුරු බව භික්ෂුන් වහන්සේලා අතරත් තියෙනවා. ආවාස මච්චරිය, කුල මච්චරිය, වර්ණ මච්චරිය, ධම්ම මච්චරිය මේ ආදී වශයෙන් නොඑක් මසුරුකම්. ඒ තමයි දැන් තමන් වාසය කරන ආවාසයට, එහෙම නැත්නම් පන්සලට, විහාරස්ථානෙට මසුරුයි. ඒතර තව කෙනෙක් එහි දායක පිරිස් තව ස්වාමීන් වහන්සේලා වැඩම කරලා හෝ එහෙම නැත්නම් තව ආරණ්‍යයක් හෝ එහෙම නැත්නම් තව අසපුවක් හෝ පන්සලක් හෝ ඉදි වෙනවට ඒ තමන්ගේ දායක පිරිස් බෙදිලා යනවට මසුරුයි, කුල මච්චරිය. භාගතුන් වහන්සේ දේශනා කරනවා මේ මසුරු බව දුරු නොකර, මසුරු බව අත් නොහැර කෙනෙකුට සෝතාපන්න වීම කියන දේ සිද්ධ වෙන්නේ නැහැ කියලා. ධර්ම අවබෝධය ලබන්න බෑ කියලා. ඉතින් ඒ නිසා ධර්ම අවබෝධයේ වළක්වන ප්‍රධාන කරුණක් තමයි මච්චරිය, මසුරු බව කියලා කියන්නේ. ඒ මසුරු බව උපශාන්ත මුනිවරයාගේ ජීවිතය තුළ දකින්න ලැබෙන්නේ නැහැ. ඒ වගේම උස්සේසු වදතේ මුනි, න උස්සේසු වදතේ මුනි. ඒ මුනිවරයා උසස් තමන්ගේ උසස් භාවය ගැන කතා කරන්නේ කියනවා. දැන් අපි කලිනුත් මේ මාන්නය, ත්‍රිවිධ මාන්නයන් ගැන කතා කරානේ. ඒවා හැඟීම්. ඒ කියන්නේ තමන් සෙයියෝ, සදිසෝ, සමෝ, ඒ කියන්නේ තමන් උසස්, තමන් සමානයි, තමන් හීනෝ, හීන කියන්නේ පහත්, මේ ආදී විදිහට හැඟීම් වශයෙන් තියෙන දේවල්. ඒ වගේම මෙතන සඳහන් කරන්නේ උස්සේසු වදතේ මුනි. මුනිවරයා තමන් උසස් යයි කතා බහකට පවා යන්නේ නැහැ. ඒ කියන්නේ වචන භාවිතයක් කරන්නේ නැහැ. උසස් ලෙස තමන් හොවා දැක්වීම පිණිස, තමන්ගේ උසස් භාවය ප්‍රකට කිරීම පිණිස, තමන්ට පුළුවන් බව, යමක් පුළුවන් බව, හැකියාවන්, එහෙම නැත්නම් ධන බලය වේවා, මොනවා හෝ දෙයක් වේවා, ඒ ධර්මය අවබෝධ කරන ශ්‍රාවකයා ඒ විදිහේ තමන්ගේ උසස් යයි සම්මත වූ වචන වලින් අනිත් අයට හඟවන්නට යන්නේ නැහැ. ඒවා ප්‍රකාශ කරන්නේ නැහැ. ඊළඟට න සමේසු න ඕමේසු, සම බව ප්‍රකාශ කරන්න යන්නෙත් නැහැ. ඒ වගේම න ඕමේසු, අනිත් අයට වඩා පහත් කියලා තමන්ගේ ස්වභාවය පහත් වශයෙන් සලකන්න යන්නෙත් නැහැ. ඒ ගැන කතා බහක් කරන්නේ නැහැ. කප්පං නේති අකප්පියෝ, ඒ කැප අකැප, ඒ කියන්නේ සුදුසු නොසුදුසු දේවල්, මේවා සම්බන්ධව කිසිම ආකාරයක වෙනස් භාවයක් රහතන් වහන්සේට, මුනිවරයාට හටගන්නේ නැහැ. මතවාදයකට නොබැඳුන සියලු වාද රහිතයි. ඒ කිසිම ආකාරයක වාද විවාද, මතවාද මේ කිසිවකට ග්‍රහණය වෙලා නැහැ. ඒ කිසිවකින් යුක්තව වාසය කරන්නේ, ලෝකයේ සමග වාද විවාදයට යන්නේ නැහැ. තමන් උසස්සේ පහත්ය කියන වශයෙන් මේ නොඑක් බෙදීම වශයෙන් ගනින්නට, කරුණ සලකන්නට යන්නේ නැහැ මුනිවරයා. ඒ වගේම යස්ස ලෝකේ සකං නැති, ඒ මුනිවරයාට තමන්ට අයිතියයි සලකන කිසිවක් නැහැ. මිනිසුන්ට තියෙනවා ධන සම්පත්, භෝග සම්පත්, තමන්ට අයිතියයි සලකාගෙන ඉන්න දේවල්. නමුත් මුනිවරයාට උපසාන්ත භාවයට පත්වෙච්ච මුනිවරයෙකුට ඒ විදිහේ තමන් සතු දේවල් නැහැ. ඊළඟට අසතාචන සෝචති, තමන්ට අහිමි වුණා කියලා කම්පාවකුත් නැහැ. තමන්ට යමක් අහිමි වුණා, අනේ මේක ලැබුණේ නැහනේ, මේ විදිහට වුණානේ කියලා ඒකට කම්පා වීමකුත් නැහැ. අසතාචන සෝචති, ඒ විදිහට ඒ ශෝක කිරීමක් දකින්න ලැබෙන්නේ නැහැ. ඒ වගේම බුදුරජාණන් වහන්සේ පෙන්ලා දෙනවා ඒ ශෝක කිරීම හටගන්නට හේතු වෙන කාරණා ගොඩාක් තියෙනවා. ඒ තමයි චක්කුම් මේ විපරිණතන්ති න සෝචති. තමන්ට අයිතියයි සලකන තමන්ගේ ඇස වෙනස් ස්වභාවයකට පත් වෙනකොට ශෝක කිරීමක් නැහැ. දැන් සමහර සාමාන්‍ය ලෝකේ ශෝක කරනවා, ඇස් පේන්නේ නැති වෙනකොට, කන් ඇහෙන්නේ නැති වෙනකොට, ඒවා වෙනස් ස්වභාවයකට පත් වෙනකොට ශෝක කිරීම තියෙනවා. නමුත් මුනිවරයාට එහෙම තමන්ගේ ඇස පේන්නේ නැතුව ගියා කියලා, ඊළඟට කන් ඇහෙන්නේ නැතුව ගියා කියලා, මේ ශරීරයේ ඉඳුරන් දුර්වල වුණා කියලා, අසනීප වුණා කියලා, ඊළඟට තමන්ට අනිත් අය බැන්නා කියලා. දැන් මෙතන සඳහන් වෙනවා සමහර විට දැන් යසෝ කියන්නේ පිරිවර සම්පත්. ඒතකොට පිරිවර සම්පත් තමන්ට අහිමි වුණා, තමන්ට කලින් හිටපය දැන් නැහැ. එහෙම කිසිම කම්පනයක් නැහැ, ශෝක කිරීමක් නැහැ.
ඊළඟට ප්‍රශංසා ලැබුණා හෝ නොලැබුණා හෝ ඒවා සම්බන්ධව කම්පනයක් නැහැ. ඊළඟට සුඛං සැප සහගත දේවල්. ඒවා ලැබුණත් නොලැබුණත් කම්පනයක් නැහැ. චීවරං සිවුරු, පිණ්ඩපාත, ඊළඟට සේනාසන, ගිලන්පස, බෙහෙත් පිරිකර ආදී මේ නොයෙක් ලැබෙන ලාභයන්. ඒ වගේම තමන්ගේ දෙමව්පියන් අහිමි වුණා කියලා, මරණයටපත් වුණා කියලා ශෝක කිරීමක් නැහැ. තමන්ගේ සහෝදර සහෝදරයන්, තමන්ගේ ගිහි කාලේ ඥාතීන් මරණයටපත් වුණා කියලා ශෝක කිරීමක් නැහැ. ඊළඟට මේ විදිහට තමන්ට නොඑක ආකාරයේ සාමාන්‍ය ලෝකයා හඬා වැළපෙන කරුණු සාන්ත මුනිවරයාගේ ජීවිතවලට එළඹෙනකොට ඒ මුනිවරයාට කම්පනයක් හටගන්න ඒ කරුණු හේතු වෙන්නේ නැහැ. ඒකට කියනවා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා අසාතාචන සෝචති. තමන් අකමැති දේවල් සම්බන්ධයෙන්, තමන්ට අප්‍රිය දේවල් සම්බන්ධයෙන් ශෝක කිරීමක් නැහැ. ධම්මේසුච න ගච්ඡති. මේ ලෝකයේ තියෙන නොයෙක් ධර්මයන්, ඒ කියන්නේ ලෝකයේ මිනිස්යාගේ හිතවල හටගන්න කෙලෙස් ස්වභාවයන්. ඒ කෙලෙස් ස්වභාවයකට යටවීමක් නැහැ. ඒ වගේම කිසිම අගතියකට, කිසිම දෙයක අගතියකට යන්නේ නැහැ. ඒ කියන්නේ රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන්, භයෙන්, තැති ගැනීමෙන් මේවෙන් අගතියට යන්නේ. ඊළඟට ඡන්ද, දෝෂ, බය, මෝහ කියලා තියෙනවා සතර අගති. ඒ සතර අගති වලින් අන්තයට යන්නේ නැහැ. මේ තමයි ශාන්ත මුනිවරයාගේ ස්වභාවය. ඊළඟට භාග්‍යතුන් වහන්සේ වදාලා සවේ සන්තෝති උච්චති. මෙවැනි අයටයි ශාන්ත උතුමන් කියලා ප්‍රකාශ කරන්නේ. ඒ ශාන්ත උතුමන් තුල විරාගී හිතක් තිබෙනවා. ශාන්ත උතුමන් තුල, ශ්‍රේෂ්ඨ උතුමන් තුල විත දෝෂී සිතක් තියෙනවා. ශාන්ත භාවයට පත්වෙච්ච උතුමන් තුල මෝහෙන් තොර සිතක් තියෙන්නේ. කම්පණයටපත් නොවන සිතක් තියෙන්නේ. තණ්හාවෙන් තොර සිතක් තියෙන්නේ. ජීවිත අවබෝධය පරිපූර්ණ කරගත් සිතක් තියෙන්නේ. කෙලෙස් දුරු කරගත් සිතක් තියෙන්නේ. ඒ වගේම නික්ලේශී භාවය තුල පිහිටපු සිතක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ ඇතුළු ඒ අතීතයේ වැඩ සිටිය මහා ශ්‍රාවකයන් සාරිපුත්ත මහරහතන් වහන්සේ, මහා මොග්ගල්ලාන මහරහතන් වහන්සේ, මහා කාශ්‍යප මහරහතන් වහන්සේ, ආනන්ද, නන්ද, රාහුල ආදී මහෝත්තමයන් වහන්සේලා තමන්ගේ ජීවිතය තුළ ඒ සංසිඳීම උපශාන්ත භාවයට පත් වෙලා වාසය කළා. උපශාන්ත භාවයට පත් වුණු භික්ෂුන් අතර අග්‍රස්ථානයට ලැබුණේ සාරිපුත්ත මහරහතන් වහන්සේට. ඒ ගැන සුදත්ත දිව්‍ය පුත්‍රයා, අනාථපිණ්ඩික දිව්‍ය පුත්‍රයා, අනාථපිණ්ඩිකවාද සූත්‍රයේ සඳහන් වෙලා තිබෙනවා. කලුරේ කරලා දෙව්ලොව ඉපදිලා නැවත දෙව්රම් මෙහෙරට පැමිණිලා භාග්‍යතුන් වහන්සේ හමුවේදී ඒ උපශාන්ත භාවයට පත්වෙච්ච භික්ෂුන් අතර සාරිපුත්තයන් වහන්සේ ශ්‍රේෂ්ඨ බව ප්‍රකාශ කරනවා. එතකොට ලෝකයේ සංසිඳී ගිය මනසක් ඇතුව, ඒ වගේම නිකලෙස් සිතක් ඇතුව, කෙලෙස් දුරු කරන ලද සම්පූර්ණ මුළුමනින්ම කෙලෙස් වලින් නිදහස් වූ සිතක් ඇතුව වාසය කරන උතුමන් තමයි පරිපූර්ණ ලෙස උපශාන්ත භාවයට පත් වෙන්නේ. ඒ වගේම අනාගාමී උතුමන් උපශාන්තයි. ඒ වගේම සකදාගාමී උතුමන් උපශාන්තයි. ඒ වගේම සෝතාපන්න උතුමන් උපශාන්තයි. එයින් පහළ සද්ධානුසාරී, ධම්මානුසාරී ආදී ශ්‍රාවකයන් උපශාන්ත භාවයේ පුහුණුවන, ඒ උපශාන්ත භාවයේ පිණිස කටයුතු කරන පිරිස. ඒ නිසා සෝතාපන්න ඵලයේ පටන් ඒ උපශාන්ත භාවයේ පුහුණු කරන, පුරුදු වෙන ශ්‍රාවකයන් තමයි සංඝං සරණං ගච්ඡාමි කියලා අපි සරණ යන්නේ. මාර්ගඵලලාභී ශ්‍රාවකයන් ලෝකේ අතපයට මේට වීසි කරගෙන, කෑ ගහගෙන, දඟලාගෙන යන පිරිස උපශාන්ත භාවයක් රහිත වූ පිරිසක්. ඒ වගේම අතීතයේ බුදුරජාණන් වහන්සේගේ කාලේ යම් රහත් උතුමෙක් වැඩ සිටියාද, ඒ වගේම ලංකාද්වීපයේ යම් රහතන් වහන්සේ නමක් වැඩ සිටියාද, මාර්ගඵලලාභී ශ්‍රාවකයන් වැඩ සිටියාද, ඒ උතුමන් කයනොත් සංවරයි, වචනේනොත් සංවරයි, මනසිනොත් සංවරයි. ඒ නිසායි චූලසුභද්‍රා වැනි තෙරුවන් සරණ ගිය උපාසිකාවන්ට පුළුවන් වුණේ ඒ තමන්ගේ ඒ ශ්‍රමණයන් වහන්සේලා ගැන විශාරදව අන්‍යාගමික පිරිස් මැද ප්‍රකාශ කරලා, අන්‍යාගමික පිරිස් සමුවේ විශාරද බවින් යුතුව බුදුරජාණන් වහන්සේ ගැන, ශ්‍රාවක සංඝයා ගැන ප්‍රකාශ කරන්න. ඉතින් ඒ නිසා ඒ උපශාන්ත භාවය කියන කරුණ මේ ලෝකයේ අතිශය සුන්දර විස්මිත කරුණක්.
ඒ කරුණට පැමිණීමම, ඒ කරුණ ගැන සිහි කිරීමම, ඒ කරුණ ගැන සිත පහදවා ගැනීමම ලෝකේ ඊටාම යහපතක් ඇති කරලා දෙන දෙයක්. ඒ නිසා පින්වත්නි, මනුෂ්‍ය ජීවිතේ අපි වරදවා ගත්තොත්, ඒ කියන්නේ ධර්මයෙන් සමහරලාට ධර්මයේ කියලා අපි නොයෙක් දේවල් සරණ ගිහිලා, නොයෙක් දේවල් පසුපස ගිහිලා, අපි ධර්මයේ යයි වෙනත් දේවල්, වෙනත් අය කියන දේවල් අපි පිහිට පිළිසරණ විදිහට ගන්නවා. ඒ වයින් අපි බැහැර වෙලා ඒ සංසිඳුණු මනසක්, සංසිඳුණු ඉඳුරන්, සංසිඳුණු වචන, සංසිඳුණු කතා බහ ඇති ඒ ශ්‍රේෂ්ඨ උතුමන්ගේ ජීවිතය පූර්වාදර්ශයට අරගෙන අපිටත් ඒ සංවර භාවයේ පිණිස, උපශාන්ත භාවයේ පිණිස කටයුතු කරගන්න ලැබුණොත් අපි මේ මනුෂ්‍ය ජීවිතයේදී ලබන ඊටාම දුර්ලභ වාසනාවන්තම දෙය ඒ කරුණ බවට පත් වෙනවා. ඉතින් ඒ නිසා අපි සිත ප්‍රාර්ථනා කරනවා මේ හැම දිනාටම මේ ගෞතම බුද්ධ ශාසනය තුල උතුම් පිහිට පිළිසරණ පිණිස ඒ උපශාන්ත භාවයට පත් වූ මේ මහෝත්තමයන් වහන්සේලාගේ ආශිර්වාදයෙන් හැම දිනාටම මේ පුරා බෙහෙද සූත්‍රය මෙතනින් අවසන් කරනවා. මේ දේශනාව තුළ රැස් කරගත්තු පින් හැම දිනාටම උතුම් ධර්මාභෝධයේ පිණිස උපකාර වේවා කියලා අපි සිත ප්‍රාර්ථනා කරනවා. අද දවසේදී මේ උතුම් සදහම් වැඩසටහන සඳහා දායකත්වයේ සපයන්නේ එංගලන්තයේ පදිංචි පින්වත් ජයතිලක පවුලේ සහ සමර දිවාකර පවුලේ සියලු දෙනා විසින් රැස් කරගත් සියලු පුණ්‍ය ධර්මයන් සියලු දෙවියෝ අනුමෝදන් වෙත්වා. දෙවියන්ගේ ධාර්මික රැකවරණයේ ආශිර්වාදය හැම දිනාටම සැලසෙත්වා. සියලු දෙවියෝද උතුම් ධර්මාභෝධයෙන් සැනසෙත්වා. කල්යාණ මිත්‍ර ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ රැස් කළ සියලු පින් අනුමෝදන් වෙත්වා. නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. උතුම් ධර්මාභෝධයේ පිණිස මේ පිනද උපකාර වේවා. මේ පරිලෝකීය ජයතිලක දෙමෝපියන්ට, ඒ වගේම සමර දිවාකර දෙමෝපියන්ට, විතාරණ පියාණන්ට සහ අරවින්ද සොහොයුරා ඇතුළු මේ පරිලෝකීය සියලුම ඥාතීන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ හැම දිනාගේ පරිලෝක ජීවිත සැපවත් වේවා, සුවපත් වේවා. සංසාර දුකින් අත මිදෙන්නට රැස් කළ සියලු පින් උපකාර වේවා. අද දවසේ උපන්දිනයේ දින කේනු පුතණුවන්ට සහ සැප්තැම්බර් මාස උපන්දිනයේ දින දිමාගේ සහ මෙලනි කිනි දරුවන්ටත්, අසනීප තත්ත්වයෙන් පසු වුණ පින්වල මහතාටත්, ඒ වගේම පවුලේ ඥාති මිත්‍රාදීන් දූ දරුවන් ඇතුළු සියලු දෙනාටත් මේ පින් අනුමෝදන් වෙත්වා. ජයතිලක පවුලේ හැම දිනාම, සමර දිවාකර පවුලේ හැම දිනාම නිදුක් වේවා. හැම දිනාටම උතුම් ධර්මාභෝධයේ පිණිස, සියලු යහපත පිණිස මේ රැස් කළ පින උපකාර වේවා. මහමෙවුනා වාසී සීල මහා සංඝරත්නයටත්, අනගාരികා මෑණියන් වහන්සේලාට, පැවිදි අපේක්ෂක දූ දරුවන්ට, ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සීල පින්නතුන්ට, ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජිකත්වයේ දරන සීල පින්නතුන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. හැම දිනාම නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. උතුම් ධර්ම අවබෝධයේ පිණිස මේ සියලු පින් උපකාර වේවා. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා නැරඹීමට ශ්‍රද්ධා YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර සීනුව ලකුණ ඔබන්න.